Hello travelers, welcome back to my channel. Malaysia video series එකේ 9 වෙනි වීඩියෝ එක තමයි මේ. ඉතින් මේ වීඩියෝ එකෙන් මම ගෙනල්ලා තියෙන්නේ Kuala Lumpur city එකේ metro line experience එක. Metro station එක මේ වගේ machine කීපයක්ම තියෙනවා. ඉතින් මෙතන අලු පාටට පෙන්නේ අපි ඉන්න station එක. ඊට පස්සේ අපිට ඕනි station එක click කරාම එතෙන්ට අපි ඉන්න station එක ඉඳන් යන ticket එකේ price එක වැටෙනවා. ඊට පස්සේ අපිට ඕනේ ticket ගන්න දීලා enter කරාම මුළු total එක වැටිලා අපිට payment එක කරන්න කියලා message එකක් එනවා. ඉතින් එතකොට මෙන්න මේ විදිහට තමයි අපි machine එකට සල්ලි ඇතුල් කරන්න ඕනේ. ඊට පස්සේ ticket එකයි balance එකක් තියෙනවා නම් ඒ ටික මෙන්න මෙතනින් ගන්න පුළුවන්. ඉතින් මේ දෙන්නේ අපේ tickets ටික. අපි ගත්ත ticket එක මේ machine එකට scan කරලා තමයි අපි station එක ඇතුලට ඇතුල් වෙන්න ඕනේ. හයිට පටන් ගත්තාම රෑ 11:00 වෙනකම් මේ metro line එකේ trains දුවනවා. ඉතින් busy වෙන විදිහට තමයි train වල time gap එක තීරණය වෙන්නේ. මේ ඉතින් ට්‍රේන් එකේ නිකන් ස්ටේෂන් එකේ හිටපු වෙලාවේ මම දාගත්ත ටයිම් ලැප් එකක්. ට්‍රේන් එකකින් අනිවාර්යයෙන්ම තියෙන ටයිම් එකට නම් එනවා. ඒ ගැන ඉතින් බය වෙන්න දෙයක් නැහැ. අපි ට්‍රේන් එක නගින්න කලින් ට්‍රේන් එකෙන් බහින කට්ටිය ඉඳ තියලා තමයි අපි ට්‍රේන් එකට නගින්න ඕනේ. ට්‍රාන්ස්පෝර්ට් වලට යන ටයිම් එක කොස්ට් එක ඉතුරු කරගන්න මැලේසියා වල තියෙන සුපිරි ප්‍රොජෙක්ට් එකක් තමයි මෙට්‍රෝ ලයින් එක. ස්ටේෂන් එකක් ගාවට ලං වෙනකොට ඒ ස්ටේෂන් එකේ නම ඊළඟට කියන ස්ටේෂන් එක වගේ ඩීටේල්ස් ටිකක් ඇනවුස් කරනවා. එතකොට ඉතින් අපි බලන ස්ටේෂන් එක බලලා අපිට බැහැ ගන්න පුළුවන්. අපි මෙට්‍රෝ ලයින් එකේ එක්ස්පීරියන්ස් එක ගන්න ආතල් එකට මෙට්‍රෝ ට්‍රේන් එක ගියපු හින්දා අපි ස්ටේෂන් එකෙන් එළියට ගියේ නැහැ. ඒක හින්දා අපිට ඉතින් අපි ගත්ත ටිකට් එකෙම ආපහු එන්නත් පුළුවන් වුණා. ස්ටේෂන් එකකටම ස්කැලේටර්ස් හයි කරලා තමයි තියෙන්නේ. ඒකින් දෙකින් පඩි පෙළවල් නගින්නෙමත් ඕනේ නැහැ. දැන් අපි ආපහු ස්ටේෂන් එකට යන්න තමයි හදන්නේ. ඉතින් මේ ට්‍රේන් එකේ ඇවිල්ලා නැතර කරලා අපි ට්‍රේන් එකේ ටැංකර පස්සේ මට මතක විදිහට ට්‍රේන් එක පිටත් වෙන්න කලින් ස්ටේෂන් ඉස් ක්ලියර් ලෙට්ස් ගෝ වගේ මැසේජ් එකක් ඇනවුස් කරනවා. ඉතින් ඊට පස්සේ තමයි ට්‍රේන් එක යන්න පිටත් වෙන්නේ. ලංකාවේ ට්‍රේන් වල බස් වල වගේම මෙහෙත් ප්‍රෙග්නන්ට් ඩිසේබල් අයට වෙනම සීට්ස් වෙන් කරලා තියෙනවා. අපේ හොටෙල් එක ගාවු මෙට්‍රෝ ලයින් එක තිබ්බ හින්දා අපි ඉතින් නිතරම ට්‍රේන් යනවා දැක්කා. ඒකින් ද අපි ඉතින් ටිකක් සෙනඟඩු වෙලා බලලා තමයි මෙට්‍රෝ ලයින් එකේ යන්න තොරගත්තේ. ඒකින් ද ඉතින් අපිට නිදහසේ යන්න පුළුවන් වුණා. Day and night metro experience එක ගන්න ඕන හින්දා අපි ඉතින් දෙපාරක්ම මෙට්‍රෝ ලයින් එකේ ගියා. ඒ දෙපාරෙම වීඩියෝ ක්ලිප්ස් එකතු කරලා තමයි මම මේ බ්ලොග් එක හදලා තියෙන්නේ. ගයිස් මේ තමයි අපි හිටපු හොටෙල් එක. මැලේසියා වල මෙට්‍රෝ ලයින් එක යනවා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි යන්න ඕනේ. ඒ වගේම අපි ගත්ත ටිකට් එක ස්ටේෂන් එකකින් එළියට යන්න කලින් මෙන්න මේ මැෂින් එක ඇතුළට දාලා තමයි යන්න ඕනේ. මේ වගේ මැලේසියා වල කරපු තවත් වැදගත් වීඩියෝ එකකින් ඉක්මනින් හමු වෙමු. Thanks for watching guys, don't forget to like, comment, share and subscribe my channel.